ඒ ඒ ඒ ඔක්කොම ටෙඩි රතු පාටයිනේ ඕයි. නෑ මෙව්වට ගසාලා උම පල්ල පිය බීලා මෝ රංගපු රැඟුම් ඩිංගක් බීලා. බීලා මට සුළඟේ වැනෙනවා හැටි දැක්කා. මල් පිපුණු හැටි දැක්කේ. මෑ ඔයි දෝනිට ටෙඩියක් ගන්න ආවේ. ඔක්කොම ටෙඩි රතු පාටයිනේ ඕයි. ගලලා රතු පාට කණ්ණාඩි දෙක. ඒ ඒ ඒ සර් ඔය රතු පාට කණ්ණාඩි දෙක ගලවලා බලන්න. ඈ මල්ලි දැන් නම් වෙරිත් හිතුණා. ලස්සන පාට පාට ටෙඩියෝ ඉන්නවනේ. ඒක නේ මල්ලි. කොහෙද මල්ලි මේ පේස් එක? ආ ටෙඩිනස් නේ. නෑ මෙව්වට ගසාලා උම පල්ල පිය බීලා මෝ රංගපු රැඟුම් ඩිංගක් බීලා..